හෙලෝ හෙලෝ ළමයි, ඔයාලා කොහොමද? ඔයාලා හැමෝම හොඳින් ඉන්නවද? ඉතින් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් එකතු කරගන්නවා. ඉක්මනින් ලස්සන ග්ලෝවින් ස්කින් එකක් හදාගමුද? එහෙනම් මේ වීඩියෝ එක බලන්න. මම මේ වීඩියෝ එක කරන්නේ ළමයි කිසිම මේකප් එකක්වත් ලිප්ස්ටික් ටිකක්වත් ගාන්නේ නැතුව. ඉතින් මගේ ෆේස් එක ග්ලෝවින් ස්කින් එකක් මට තියෙන්නේ ගෝල්ඩන් කලර් ස්කින් එකක්. ඉතින් මගේ ගෝල්ඩන් කලර් ස්කින් එක මං හදාගත්තේ එලෝවිස් ෂාර් බියුටි නයිට් ක්‍රීම් එක බොඩි ලෝෂන් එක යූස් කරලා. හරිද? ඉතින් මේක යූස් කරන ගොඩක් අය දන්නවා මොන වගේ කලර් එකක්ද මේකෙන් එන්නේ කියලා. එතකොට ඔයාලගේ ෆේස් එකේ පිම්පල් තියෙනවා නම්, පිම්පල් මාක් තියෙනවා නම්, ඇස් යට කළු වෙලා තියෙනවා නම් මේ හැමදේම රිකවර් කරගන්න පුළුවන්. බොඩි ලෝෂන් එකෙන් ඔයාලගේ අව්වට ගිහිල්ලා අතපය කළු වෙලා තියෙනවා නම් මේ හැමදේම රිකවර් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක යූස් කරලා බලන්න. මේකේ අන්තර්ගත වන ඉන්ග්‍රීඩියන්ට් ඇල්ෆා ආබියුටින් විටමින් E. ඒ නිසා කිසිම බයකින් සැකකින් තොරව ඔයාලට මේක අරන් යූස් කරන්න පුළුවන්. අනිත් එක කලර් වෙන්න දවස් දෙක තුන කලර් එකක් එන්නේ නැහැ මේක යූස් කරා කියලා. මාසයක් මේක යූස් කරන්න ඕන ලස්සනම ලස්සන කලර් එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලට දිගටම මේන්ටේන් කරගෙන යූස් කරන්න පුළුවන්. ඔය තියෙන්නේ K Brother soap එක. මේක යූස් කරන අය දන්නවා මේකත් ගොඩක් හොඳ සෝප් එකක්. ඉතින් මේක made in Thailand. ඔයාලට මේකෙනුත් කැමති අයට ඕඩර් දාගන්න පුළුවන්. ඉතින් ගන්නවා නම් 078 315 63 64 WhatsApp number එකට මැසේජ් එකක් දාන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් තමයි අපේ රෝස්මෙරි හෙයාර් ඔයිල් එක යූස් කරන අය නම් දන්නවා ඒකේ රිසල්ට් කොහොමද කියලා. ඉතින් ඔය තියෙන්නේ රෝස්මෙරි හෙයාර් ඔයිල් එක. මේක පොඩි දරුවෙක්ට උනත් යූස් කරන්න පුළුවන්. මේක ආයුර්වේද හෙයාර් ඔයිල් එක. ඖෂධ වට්ටෝරුවකට අනුව තමයි මේ හෙයාර් ඔයිල් එක හදලා තියෙන්නේ. කීකිරින්දිය, මුකුණු වැන්න, අංකෙන්ද, ලුණු විල මෙන්න මෙහෙම ගොඩාක් ඖෂධ දාලා මේකට කල්කයක් දාලා තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික කියන්න තමයි මම මේ වීඩියෝ එක කරේ. ලස්සන වෙන්න කැමති කෙල්ලෝ කොල්ලෝ හැමෝම මාත් එක්ක එකතු වෙලා ලස්සන වෙමු. බයි බයි.